අදමං ඔයාලට අරන් ආවා තේ වේලාවට ලේසියෙන්ම හදාගන්න පුළුවන් රසම රස ස්නැක් එකක්. ගොඩක්ම ලේසියෙන් හදාගන්න පුළුවන් බලමු කොහොමද හදාගන්නේ කියලා. තම්බල පොඩි කරගත්ත අලගෙඩි දෙකක් අරගන්නවා. ලීක්ස් කොලයක්. පොඩි ලුණු කැඩියකින් භාගයක්. අමු මිරිස් කරලක් එකතු කරගන්නවා. ලුණු කෑලි මිරිස් ගම් මිරිස් කහ රස අණුව එකතු කරගන්න. කොම්ෆ්ලා මේස හැඳි දෙකකුත් එකතු කරගන්න ඕනි. කොම්ෆ්ලා වෙනුවට පාන් පිටි අරගන්නත් පුළුවන් ඔයාට. අතින් හොඳට කලවම් කරගන්න. කලවම් කරනකොට වතුර එහෙම දාන්න එපා අලවල තෙත ගතිය තියෙන හින්දා. කලවම් කරගෙන මෙන්න මේ වගේ පොඩි රෝල් හදාගන්න. ඒ ටික ලෑස්ති කරලා තියලා පාන් පිටි ග්‍රෑම් 150ක් කරගන්නවා. ලුණු ටිකකුත් එකතු කරගන්න. පොල් තෙල් මේස හැන්දකුත් එකතු කරන්න. ඇල් අතර ටික ටික දාලා අතේ ඇලෙන්නේ නැති ගානට ඩෝ එක හදා ගන්න ඕනේ. ඩෝ එක අනාගත්තාට පස්සේ විනාඩි 10ක් විතර රෙස්ට් වෙන්න තියන්න. පාම් පිටි මේස හැන්දකට ඇල් අතර මේස හැන්දි දෙකක් එකතු කරලා දියාරු බැට එකක් හදා ගන්න. රෝල් ටික අලව ගන්න. දැන් ඩෝ එක දිග අරගන්න. දිග අතට දිග අරගන්න ඝනකමට නැතුව. කාසියක ඝනකමට තුනී කරගත්තම ඇති. හදාගත්ත රෝල් ටික තියලා ඒ ගානට තීරු කපා ගන්න. රෝල් ටික උතන් ඇවිල්ලා බෙට එක ගාලා අලව ගන්න. මං ගත්ත ප්‍රමාණයෙන් හතක් හදා ගන්න පුළුවන්. තෙල් ටික රත් වුණාට පස්සේ දාලා බැද ගන්න. ලා රන්වන් පාටක් එනකම් බැද ගන්න. අල එකතු කරලා හදාගත්ත රෝල් එක පිපිරිලා යන හින්දා පාම් පිටි හරි කෝම් පිටි හරි අනිවාර්යෙන්ම එකතු කරන්න ඕනේ. නැත්තම් තාජ්ජය හැමතැනම විසිරිලා යනවා. ඔන්න අද ඔයාලට මං තේ වේලාවට ලේසියෙන්ම හදන්න පුළුවන් රස ස්නැක් එකක් අරන් ආවා. අදට ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක්.